ඕටම් කලර්ස් මැද්දෙන් අපි මේ ඉදිරියට ඇදෙන්නේ ඒ වගේම ලස්සන ඒ වගේම රසවත් අත්දැකීමක් විඳ ගන්න. සරත් ඍතුවට එහෙම නැත්නම් ඕටම් සීසන් එකට ගස්වල කොළවල පැහැය මේ විදිහට අලංකාරවත් විදිහට වෙනස් වෙනවා. ඉතින් අද අපි සූදානම් වෙන්නේ මේ සීසන් එකේ ස්ට්‍රෝබෙරි සහ වෙනත් බෙරි වර්ග වගා කරපු ලොකු ෆාම් එකකට ඇතුල් වෙන්න. මේ ෆාම් එකට ඇතුල් වෙලා අපට පළතුරු කඩන්න වගේම පළතුරු දාලා හදපු අයිස්ක්‍රීම් වගේ රස විඳින්නත් පුළුවන්. දැන් අපි මුලින්ම ගියා මෙතන කවුන්ට් එකට. ඒ කවුන්ට් එකේදී අපිට අර වගේ ලොකු බාස්කට් එකක් හම්බුණා. ඒ බාස්කට් එකට සහ ඒ ස්ට්‍රෝබෙරි කඩන්න. ඒ වගේම රාස්බෙරි ස්ට්‍රෝබෙරි විතරයි මේ දවස්වල අපිට නෙලා ගන්න අවස්ථාව තියෙන්නේ. දැන් අපි ඒ අදාළ ගෙවීම් කරලා ඉදිරියට යනවා ඒ රසවත් අත්දැකීම ඕගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න. දැන් අපි යන්නේ ස්ට්‍රෝබෙරි කඩන්න. ස්ට්‍රෝබෙරි වගේම රාස්බෙරි කඩන්නත් එක තමයි යන්නේ. මේ පාර දිගේ ගිහිල්ලා දකුණට හැරෙන්න කිව්වා. යනකොට ඩිරෙක්ෂන්ස් දාලා තිනකෝ. අපි මේ කලින් ආපු තැනක් නෙමෙයි. ඒ නිසා අපිත් විස්තර කියන්න දන්නේ නැහැ. හැබැයි ස්ට්‍රෝබෙරි රාස්බෙරි ගැන කිව්වහම බෙරිස් කියන්නේ ගොඩක් ගුණ පළතුරක්. ස්ට්‍රෝබෙරිස් නම් හරිම සුලබයි හැම තැනකම වගේ. රාස්බෙරි මං හිතන්නේ ගොඩක් දෙනෙක්ට එච්චරම පුරුදු නැතුව ඇති. මෙහෙ වුණත් ගොඩාක්ම සුලභ නෑ. හැබැයි මේ බෙරි කාලෙට රාස්බෙරි, බ්ලැක් බෙරි වගේ බෙරි ජාති ගොඩක් තියෙනවා, බ්ලූබෙරි. හැබැයි අද අපිට මේ කඩන්න අවස්ථාව තියෙන්නේ රාස්බෙරි, ස්ට්‍රෝබෙරි විතරයි. ඉතින් මේකෙන් එකක් අපිට කඩා ගන්න පුළුවන් කිව්ව ස්ට්‍රෝබෙරි. ඊට පස්සේ මේක අපි ගත්තා ඇත්තරම එකලගේ තව තිබ්බා ඊට වඩා ලොකු කන්ටේනර් එකක්. හැබැයි අපි ගත්තේ මේක. මොකද රාස්බෙරි කියන්නේ අපිට එක්කෝ ෆ්‍රීස් කරලා එහෙම තමයි තියාගන්න ඕනේ. එහෙම නැත්තම් ගොඩක් කල් තියාගන්න බෑ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා කඩන අතරතුරේදී පුළුවන් තරම් කන්නනේ. අපි තියෙන ස්ට්‍රෝබෙරි අපිට පේනවා. ස්ට්‍රෝබෙරිස් හරි ලස්සනට පීවලට තියෙනවා. හැම එකක්ම පොළොව මට්ටමේ උඩ තියෙන්නේ. මොකද පොළොව මට්ටමත් එක්ක තිබ්බහම හරදරයිනේ. දැන් මේ මට පේන්නේ අර නිකලා හදලා තියෙන්නේ මාත්‍ය වතුර ඔක්කොම යවල ලස්සනට පීවලට. මෙහෙම හැදුවම වල් හැදෙන්නේ නැහැ. Please do not pick me, I'm still growing. මෙතන තියෙනවා බ්ලූබෙරි. අර පේනවනේ ද පෝච්චි වල තමයි හදලා තියෙන්නේ. මේ වගේ ලක් හොඳ ග්‍රීන් හවුස් එකක් ඇතුලේ තියෙන්නේ. අර පේනවා ඇති බ්ලූබෙරි මේ අපිට මෙතෙන් පේනවත් දැන්නේ. මේක වහලා තියෙන්නේ. මේ දිගටම තියෙන බ්ලූබෙරි. ඒ වගේ අතරින් පතර තමයි අර මේ අපිට ගෙඩියව පේන්න තියෙන්නේ. දැන් සීසන් එක ඉවර වෙලා. මේ අතරතුරේ මිරිසුත් තියෙනවා. මිරිස් පඳුරක් තියෙනවා. විශේෂම දෙයක් තමයි මේකේ තියෙන වැට. එහෙම නැත්නම් අතන දැම්මක් වගේ හදලා තියෙන්නේ. ලස්සන ෆයින් ගස් වලින් වගේ උසට හැදෙන ගස් වලින් තමයි මේක ලස්සනටම ඉබලන්නේ තාපය හදලා තියෙන්නේ. මේක හරිම සුලභ දර්ශනයක් අපිට මේ නගරයෙන් පිටට යනකොට. මේ වගේ ෆාමින් ඒරියා වල හැම තැනකම වගේ මේ උසට තාප්ප බැඳලා නැහැ. කොන්ක්‍රීට් තාප්ප නෙවෙයි. මේ වගේ ස්වභාවිකව කොළ පැහැයෙන් යුක්ත ලොකු උස තාප්ප තමයි අපිට දකින්න හම්බෙන්නේ. අතර මේ තාප්ප කියන්නේ මේවා ගස්. මේ උසට හැදිලා තියෙන ගස්. ඒ ගස්වල ස්ට්‍රක්චර් එක ඒ විදිහට යොදාගෙන ලස්සනට කපලා ඒගොල්ලන් මේ විදිහට ලස්සනට මේ මේන්ටේන් කරනවා. ඉතින් මේක පරිසරත් හිතකාමී. ඒ වගේම ඇස් දෙකට හරීම සනීපයි. පළවෙනිම මේ වගේ රයිට් පිච් එකක් කඩලා මේ රාස්බෙරි ගෙඩි එන්නේ මෙහෙම. මේ අපි මේ විදිහට මේකට දාගමු. ම්ම්
අක්කන් මේක මෙහෙම කඩන්න බැරිද? ආ එහෙම කැඩුවොත් ඒක වර්ත් වගේ. හැබැයි තාස්පිරි කඩේ විකුණන්න තියෙන්නේ මේක මෙහෙම නැතුවනේ. මෙහෙම තියෙන. ඒ කඩන්න ලේසි ඒ විදිහට. මේ බලන්නකො මේ හිතට හැදිලා තියෙන. ගොඩක් වෙලාට බෙරි ගැන අහලා තිබුණට බෙරි ස්වර්ග ගොඩක් අය දැකලා නැතුව ඇතිනේ. මේ රාස්බෙරි මේ මිදි පොකුරක් වගේ එක ගෙඩියක ඒ ඇතුලේ පුංචි පුංචි තව අර මිදි පොකුරක් වගේ තමයි මේ පුංචි පුංචි ගෙඩි ගොඩක් තියෙනවා. ඒ චූටි චූටි මේ වගේ පොඩි කොටසක් ඇතුළෙම සීඩ් එකක් තියෙනවා මේ. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ මේ වගාවේ අවසානම අස්වැන්න තමයි අපි මේ නෙලන්නේ. ඊට කලින් මේක හොඳට තිබිලා තියෙනවා. දැන් බලන්නකෝ මේ ගස් පවා මේ හොඳට ආරක්ෂිත ගෘහයක තිබුණත් මේ කොළ කංචි වෙලා මේ ඇවිල්ලා තියෙන. දැන් ඇත්තටම මේ කොළ අවපාට වෙලා දැන් මේවා ඒගොල්ලන් මුල් කාලෙදි මං හිතන්නේ මේ වගේ අස්වැන්න ඔක්කොම වෙළඳපළට නිකුත් කරන්න ඒගොල්ලන් නෙලාගත්තට පස්සේ අවසානයේ මේ තනින් තන හැදෙන ටික තමයි මේගොල්ලෝ මේ මිනිස්සුන්ට අවස්ථාව ලැබලා දීලා තියෙන්නේ ඇවිල්ලා තමන්ගේ තමන්ට අවශ්‍ය විදිහට පික් කරගෙන මේක මේ ඒගොල්ලන්ට මුදල් උපය ගන්න. ඉතින් දැන් මේ වගේ එකක් අපි ඇවිල්ලා පික් කරගෙන මේගොල්ලන්ට අපි ඇතුල් වීමට ගාස්තුවටත් සල්ලි ගෙවන්න ඕනේ පොඩි ගාණක්. ඒ වගේම මේකටත් සල්ලි ගෙවන්න ඕනේ. ඉතින් දැන් මේ මුල්ම කාලේ මේගොල්ලෝ මේ ගස් සරුවට තිබුණු කාලේ සහ අස්වැන්න හොඳටම තිබුණු කාලේ මේගොල්ලෝ ඒවා පික් කරලා වෙළඳපළට නිකුත් කරාට පස්සේ ඉතුරු වෙන අස්වැන්න තමයි මේ විදිහට මේ අන්තිම කාලේ තමයි දැන් අපි මේ නෙලා ගන්න. ඉතින් මේ ඇත්තටම අපි මේ කඩනවටත් වඩා කනක තමයි කරන්නේ. දැන් මේ ගස් හොඳටම දැන් ඇත්තටම දැන් සීසන් එකක් එන් වෙලා තියෙන්නේ. මේ අපි ඕටම් සීසන් එකෙත් මැද හරියනේ ඉන්නේ. ඉතින් දැන් ලබන මාසෙ වගේ වෙනකොට මේ ගොඩක් වෙලාවට මේ සීත කාලේ වැඩි වෙනවා. ඉතින් එතකොට මේවා ග්‍රීන් හවුස් එකක් වුණත් මේවා පවත්වාගෙන යන්න අමාරුයි. හැබැයි ඒ නිසා තමයි මේගොල්ලන් මේ අන්තිම ටික අන්තිම අස්වැන්න මේ විදිහට මේ මිනිසුන්ට ඇවිල්ලා නෙලා ගන්න අවස්ථාව දීලා තියෙන්නේ. ඉතින් හරි හොඳයි. පුංචි දරුවෝ එහෙම හරීම ආස හිතන තැනක් තමයි, ආස කරන තැනක් තමයි. මම ගොඩාක් වෙලාට දකිනවා පවුල් පිටින් ඇවිල්ලා මේ බෙරි පෙකින් තියෙන තැන්වල ස්ට්‍රෝබෙරි බ්ලූබෙරි මේ පවුල් පිටින් තමයි එන්නේ ඇවිල්ලා. ඒගොල්ලෝ ගොඩාක් වෙලා ගත කරලා පළතුරු පික් කරනවා. ඉතින් පුංචි ළමයි හරි ආසයි, විශේෂයෙන්ම පාසල් නිවාඩු දවස්වලට, මේ කාලේ පාසල් නිවාඩු, ඒ වගේම වීකෙන්ඩ්ස් වලට දෙමව්පියෝ තමන්ගේ ළමයි මේ වගේ තැන්වලට අරගෙන එනවා. ඉතින් ඒගොල්ලන්ට සබාදහම ඒගොල්ලෝ දකිනවා මේ බෙරිස්, ඒගොල්ලන්ගේ කෑම් මේසෙට එනවා. ඒගොල්ලන් මේවා දිනපතාම සුපර් මාකට් වලින් මිලදී කරගෙන ආහාරයට ගන්නවා. හැබැයි ඒගොල්ලෝ දැනගන්නවා වගා බිමකට ඇවිල්ලා මේවා දැක්කහම මේ නොලෙජ් එක ඒගොල්ලන්ට පාස් වෙනවා. ඒක හරි වැදගත්. මොකද මේ කොහොමද අපි ප්ලේට් එකට මේ කෑම ආවේ කියලා ඒගොල්ලන්ට නොලෙජ් එක එනවා. මේ අතරතුරේ ඒගොල්ලන් ඉගෙන ගන්නවා ඒවා හැදෙන, ඒ ගස් හැදෙන පරිසරය කොහොමද, ඒ ගස් කොහොමද මේ මේන්ටේන් වෙන්නේ, ඒ කොහොමද කොච්චර පරිශ්‍රමයක් ඒකට දරනවද කියලා. ඉතින් මේ පරිසරය ඒව ගැන ඒ දැන් ලැබෙන නොලෙජ් එක ළමයින්ට හරිම වැදගත්. ඉතින් ඔබලන්ටත් පුළුවන් නම් හැම වෙලාවකම තමන්ගේ ළමයි පරිසරයත් එක්ක එකතු වෙන්න, ඒගොල්ලන් ඒගොල්ලන්ගේ කෑම කොහොමද ඒගොල්ලන්ට ලැබෙන්නේ කියන එක ගැන ඒගොල්ලන්ට අවබෝධයක් ලබා දෙනවා නම් ඒක හරි වැදගත්. දැන් අපි කතා කර කරම ස්ට්‍රෝබෙරි පිකින් තියෙන ඒරියා එකට ආවා. පළතුරු නෙලන ආකාරය දකින්න පුළුවන්. අපි බලමු ස්ට්‍රෝබෙරි
කාල මේකෙත් එහෙම මේ වල් එහෙම හැදිලා දැන් මේ අන්තිම කාලේ සීසන් එකේ මේ මේ ගස්සල මේ මේ ගොඩක් හැදිලා තිබුණු බවට සාක්ෂි තියෙනවා දැන් මේ සීසන් එකේ අන්තිම කාලේ අපි රාස්පරි වද කිව්ව වගේම දැන් මේ අන්තිම දවස් තමයි ඉඩ දීලා තියෙන්නේ දැන් මෙතන මේ පේනවනේ ඔයගලන්ට මේ වතුර නල මේ විදිහට හැම ගහකටම වතුර දීලා තියෙනවා බට හරහා ඒක පැලේ කාර්යක්ෂමතාවයට පැලේ වැඩෙන්න සහ පැවැත්මට ලොකු හේතුවක් වෙනවා. ඉතින් මේක නම් මේ වල් එහෙම හැදිලා තියෙනවා දැන්. මම හිතන්නේ දැන් මේගොල්ලන් අතරම කාලේ ඉවර වේගෙන එන නිසා තමයි එහෙම වෙලා තියෙන්නේ. අපි කඩමු නේද?